Flearn tutorial වලට ඔබ සාදරයෙන් පිළිගන්නවා. මේ වීඩියෝ එකේ මම ඔයාලට කියලා දෙන්නේ Microsoft Word software එකේ SmartArt එකක් use කරන්නේ කොහොමද? නැත්නම් diagram එකක් draw කරන්නේ කොහොමද කියන එක. එතකොට මේකෙදී අපි බලමු මේ විදිහට අපිට diagrams තියෙනවා. මේ වගේ diagrams අපි කොහොමද use කරන්නේ කියලා. මම මෙතනින් පල්ලෙහාට එනවා. insert වල තියෙනවා. ඔයාලට බලන්න පුළුවන් illustration කියන group එකේ SmartArt එක. ඒකට SmartArt කියන ක්ලික් කරපුවාම අපිට එනවා මේ වගේ dialog box එකක්. මෙතනදී තියෙනවා SmartArt වර්ග ගොඩක්. අපිට මෙතනින් තෝරගන්න පුළුවන් මේ cycling එක කියලා තියෙනවා. ඔයාලා මෙතනින් ඔයාලට අවශ්‍ය දෙයක් ඔයාලට ක්ලික් කරගන්න පුළුවන්. all කියලා ක්ලික් කරපුවාම අපිට මෙතනින් පල්ලෙහාට අපේ SmartArt එක display වෙනවා. එතනින් මම මෙතනින් මේ design එක choose කරනවා. පළවෙනි තියෙන design එක. මෙතන මේ design එක choose කළාම okay කියලා දීපුවාම මට මේ design එක apply වෙනවා. එතනදී මට පුළුවන් මෙතන corner එකට ගිහිල්ලා මෙයාගේ scale එක හදාගන්න. මේ පළවෙනිට දාලා තියෙන design එක මම හදන්න යන්නේ. මම මෙතනින් click කරලා මම type කරනවා MS Office කියලා. Office කියලා type කරලා මම මෙතනින් පළවෙනි subject එක විදිහට දාන්නම් MS Office එකේ Word කියලා. ඊළඟ subject එක විදිහට මම දාන්න Excel කියලා. Excel කියලා ඊගාව subject එක මම දානවා PowerPoint. ඒතකොට මට මෙතනින් ගත්තාම subject තුනක් මම දාලා තියෙනවා. මට ඕනේ මේක හතරකට divide කරගන්න. මෙතන තියෙනවා හතරක්. ඒ වගේ හතරකට divide කරන්න අවශ්‍ය වෙනවා නම් මම මෙතනින් යනවා මේක ක්ලික් කරපුවාම මේ shape එකට ක්ලික් කරපුවාම SmartArt tools කියලා option එකක් එනවා. ඒකේ design format කියලා tool දෙකක් අපිට ලැබෙනවා. මේක මම එළියෙන් ක්ලික් කරපුවාම මේක hidden වෙනවා. ඔයාලට පුළුවන් මේකට ක්ලික් කරපුවාම මෙන්න මේක මේ විදිහට display වෙනවා. එතකොට මේ display වෙන SmartArt tools වල design format එකේදී තියෙන්නේ colors change කරන්න. මම කලින් වීඩියෝ එකක් දාලා තියෙනවා shapes වලට color change කරන විදිය. අන්න ඒ විදිහම තමයි මෙතනත් කරන්න තියෙන්නේ. ඔයාලට ඕන නම් ඒක මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා. එතනින් ගිහිල්ලා බලන්න පුළුවන්. නැත්නම් උඩ තියෙන link එක click කරලා බලන්න පුළුවන් shapes වලට කොහොමද colors change කරන්න කියන එක. එතකොට මම මෙතනින් දානවා මේ shape එක. දැන් මෙතනින් මම කරන්න යන්නේ shape එකට color කරන එක නෙමෙයි design වලට යන්න. design වලට ගිහලා මේකදී මට තව shape එකක් add කරගන්න අවශ්‍ය වෙනවා. එතකොට මම මෙතනින් click කරලා design වල දෙනවා පළවෙනි group එකේ create graphic කියන එකේදී add shape කියලා දෙනවා. මම මෙතනින් add shape කියන එක click කරලා add shape after නැත්නම් before ආට දාගන්න පුළුවන්. මම after කියන එක දාන්නම්. මට shape එකක් add වෙනවා. මම මෙතනදී access කියන එක දාගන්නවා. මට අවශ්‍ය නම් තවත් shapes add කරගන්න පුළුවන්. දැන් මට මේ shape එක අවශ්‍ය නැත්නම් මේ shape මෙතන shape එකට click කරලා keyboard එකේ delete කියන කී එක press කරද්දී අපිට පුළුවන් මේක delete කරගන්න. එතකොට මේ විදිහට අපිට මේ මම draw කරපු shape එක එළියට click කරපුවාම මෙතන තිබ්බ tool bar එක hidden වුණා. මෙතන මම shape එකට click කරලා මට පුළුවන් මෙතනින් වෙන layout එකකට මෙයාව change කරගන්න. මෙන්න මේ විදිහට layout එක මෙයාගේ change කරගන්න පුළුවන්. සහ මෙතන මෙයාව දැන් move කරගන්න පොඩි අමාරුයි. මේක move කරගන්න ඕන නම් අපි දැනට බලමු. මෙතනින් ගිහිල්ලා behind text කියන එක දීපුවාම අපිට පුළුවන් මෙයාව move කරගන්න. ඊළඟට පුළුවන් මේ design වල තියෙනවා මෙයාට color effects තියෙනවා. මේ colors මෙයාලා දීලා තියෙනවා. අපිට මේ colors choose කරගන්නත් පුළුවන්. දැනට මම මේක මම කලින් හදාගත්ත shape එක විදිහටම change කරගන්න යනවා. එතනදී මට මෙතන තියෙනවා SmartArt styles කියලා. SmartArt styles වලට ගියහම මෙතන styles තියෙනවා. මේ styles උත් අපිට use කරගන්න පුළුවන්. ඒතකොට ඔය විදිහට තමයි අපිට SmartArt එකක් හදාගන්න තියෙන්නේ. අපි බලමු තව design එකක් දාලා මේක තව ටිකක් insert වල ගිහිල්ලා SmartArt මම දැනට use කරන මෙන්න මේ design එක okay කරනවා. මට මේ design එක ලැබෙනවා. මේක පොඩක් scale එක හදාගන්නම්. හදාගෙන මම මේක move කරගන්න අමාරුයි. මෙතනින් ගිහිල්ලා behind text කියන එක දීලා මම පොඩ්ඩක් move කරගන්නවා. මේ SmartArt එකේදී අපිට පුළුවන් මෙතනට පොඩි picture එකක් දාගන්න. මම මෙතනින් click කරපුවාම work offline අපේ machine එකේ තියෙන picture එකක් click කරලා insert කියලා දීපුවාම මේ picture එක insert වෙනවා. එතකොට මේ විදිහට අපිට pictures add කරගන්න පුළුවන් and මෙතනට අපිට අවශ්‍ය දෙයක් type කරගන්න පුළුවන්. එතකොට කලින් කරපු විදිහම තමයි කරලා අපිට පුළුවන් මේකට shape එකක් අවශ්‍ය නම් design ගිහිල්ලා අර විදිහටම add shape එකක් දාගන්න පුළුවන්.
අවශ්‍ය නැත්නම් මේක delete කරගන්නත් පුළුවන්. ඊළඟට අපිට මේකේ layout එක අපිට අවශ්‍ය විදිහට layout එක අපිට change කරගන්න පුළුවන්. and මෙතනින් colors සහ මෙතනින් පුළුවන් අපිට මේකේ effect එක දාන්න. අපිට මේ විදිහට තමයි smart art use කරන්න තියෙන්නේ. මේ වීඩියෝ එක ඔයාලට useful වෙලා ඇති කියලා මම හිතනවා. මේ විදිහට තමයි smart art පාවිච්චි කරන්න තියෙන්නේ. මේ වීඩියෝ එක ඔයාලට useful වෙලා ඇති කියලා මම හිතනවා. මේ වීඩියෝ එක ඔයාලට useful වෙලා ඇති කියලා මම හිතනවා. මේ වගේම තව වීඩියෝස් මම අපේ channel එකේ තියෙනවා ගිහිල්ලා ඒ වීඩියෝස් බලලා තවත් ප්‍රයෝජන ගන්න කියලා අපි මේ වීඩියෝ එක ඔයාලට ප්‍රයෝජනවත් වෙලා ඇති කියලා මම හිතනවා. තවත් මේ වගේ වීඩියෝස් ඔයාලට බලන්න ඕන නම් අපේ page එක subscribe කරන්න, මේක වීඩියෝ එක like කරන්න. මේ වීඩියෝ එක ඔයාලට useful වෙලා ඇති කියලා මම හිතනවා. මේ වගේම තව වීඩියෝස් ඔයාලට බලන්න ඕන නම් අපේ මේ වීඩියෝ එක like කරන්න, share කරන්න, subscribe කරන්න. බොහොම ස්තුතියි.